තෙරුවන් සරණයි. ඉත්තන්වැයක ඩිනිල හෙළ වෙද මැදුර වෙද මහතා විසින් ඉතා වටිනා ඖෂධීය ශාකචාර යොදා ගනිමින් සාදන ලද ස්නායු තෛලය. ඔබත් පීඩා විඳින කොන්දේ අමාරුව, දණහිස් අමාරුව, අත්පා හිරිවැටීම්, ආතරයිටිස්, අංශභාගය, නහර ගැට ගැසීම, විලුඹ අමාරුව, හිසේ රුදාව වැනි සියලු රෝගවලට මෙන්න ඔබට අනගි අවස්ථාවක්. අකලට හිසකෙස් පැසීම හා කොණ්ඩය ගැලවී යාම නවතා දිදුලන දිගු කෙස් කලඹක් ඔබටත් ලබා ගැනීමට පුංචි මුදලකට වටිනා ඉත්තෙන්වෑකඩ හෙයා ඔයිල් එක ඔබත් මිලදී ගෙන වෙනස වටහා ගන්න. ස්තුතියි. තෙරුවන් සරණයි. ඉත්තන්වැයක ඩිනිල හෙළ වෙද මැදුර වෙද මහතා විසින් ඉතා වටිනා ඖෂධීය ශාකචාර යොදා ගනිමින් සාදන ලද ස්නායු තෛලය. ඔබත් පීඩා විඳින කොන්දේ අමාරුව, දණහිස් අමාරුව, අත්පා හිරිවැටීම්, ආතරයිටිස්, අංශභාගය, නහර ගැට ගැසීම, විලුඹ අමාරුව, හිසේ රුදාව වැනි සියලු රෝගවලට මෙන්න ඔබට අනගි අවස්ථාවක්. අකලට හිසකෙස් පැසීම හා කොණ්ඩය ගැලවී යාම නවතා දිදුලන දිගු කෙස් කලඹක් ඔබටත් ලබා ගැනීමට පුංචි මුදලකට වටිනා ඉත්තෙන්වෑකඩ හෙයා ඔයිල් එක ඔබත් මිලදී ගෙන වෙනස වටහා ගන්න. ස්තුතියි. තෙරුවන් සරණයි. ඉත්තන්වැයක ඩිනිල හෙළ වෙද මැදුර වෙද මහතා විසින් ඉතා වටිනා ඖෂධීය ශාකචාර යොදා ගනිමින් සාදන ලද ස්නායු තෛලය. ඔබත් පීඩා විඳින කොන්දේ අමාරුව, දණහිස් අමාරුව, අත්පා හිරිවැටීම්, ආතරයිටිස්, අංශභාගය, නහර ගැට ගැසීම, විලුඹ අමාරුව, හිසේ රුදාව වැනි සියලු රෝගවලට මෙන්න ඔබට අනගි අවස්ථාවක්..